Sri Lanka will call Platinum One a landmark. Only 70 will call it home. Because the address and where you live matters. Platinum One, the finest address in Colombo. පරිභෝජනයට නුසුදුසු ආහාර සොයා ක්‍රියාත්මක කෙරෙන වැටලීම් තවදුරටත් පුළුල් කිරීමට පාරිභෝගික සේවා අධිකාරිය පියවර ගෙන තිබෙනවා. එම අධිකාරිය පැවසුවේ පසුගිය දින 10 තුළ පමණක් වැටලීම් 3000ක් පමණ සිදු කළ බවයි. මේ පිළිබඳව News First Prime Time Sunrise ප්‍රවෘත්ති තුළින් අද පෙරවරුවේ විමසා බැලුවා. පාරිභෝගිකයින් වශයෙන් මේ භාණ්ඩ මිලදී ගන්න එන වෙළඳසල් වලට පැමිණෙන අයට මොකද්ද කියන්න තියෙන්නේ ඔබතුමාලාට? ඔව්, විශේෂයෙන්ම වෙළඳසල් වලට එන පාරිභෝගිකයෝ විශේෂයෙන් මේ අවස්ථාවේ උත්සව කාලය තුළ අවධානය යොමු කරන්න ඕනේ. වෙළඳුන්ගේ කූට උපක්‍රම නිරන්තරයෙන් වැඩි වෙලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් යම් තොරතුරක් ලැබුණොත් අපිට අපගේ පාරිභෝගික අධිකාරියේ හොට්ලයින් එකට අමතන මෙන් අපි ඉල්ලා සිටිනවා. අපි නම්බරේ සඳහන් කරමු. මොකද්ද අංකය? 077 10 88 922 අසේල බණ්ඩාර නියෝජ්‍ය අධ්‍යක්ෂ මහතාට කතා කරන මෙන් ඉල්ලා සිටිනවා.